ආයුබෝවන් තොරතුරු සංනිවේදන තාක්ෂණ වේදය 6 වෙනි ශ්‍රේණියේ පාඩම් මාලාවේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ. අද අපි බලමු විවිධ ක්ෂේත්‍රවල කොහොමද තොරතුරු තාක්ෂණය පාවිච්චි කරලා තියෙන්නේ කියලා. අපි බලමු ඉතින්ලාම පාසලේදී කොහොමද පරිගණක තාක්ෂණය පාවිච්චි වෙන්නේ කියලා. අපිට පුළුවන් පාසලේ කාර්යාලීය කටයුතු ඉක්මනට කරගන්න පරිගණක පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඩොකියුමන්ට් ගොඩක් පාවිච්චි කරන වෙනකොට පරිගණකේ ඒවා තැන්පත් කරලා ඒව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වෙනුවට ඒ වගේම අච්චු පොත් කළු ලෑල්ල වෙනුවට අපිට ස්මාර්ට් බෝඩ් ලැප්ටොප් පරිගණක වගේව පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අමතර කරුණු හොයාගන්න අන්තර්ජාලය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මතක ඇති පහුගිය කාලේ කොරෝනා දවස්වල අපි පාවිච්චි කරපු ඩිස්ටන්ස් ලර්නින් ඒ වගේ උපක්‍රමات පාවිච්චි කරන්න පුළුවන් අධ්‍යාපනයේ කටයුතු පහසු කරගන්න. අපි දැන් බලමු බැංකු ක්ෂේත්‍රයේ කොහොමද පරිගණක තාක්ෂණය පාවිච්චි වෙන්නේ කියලා. බැංකු හැම ගනුදෙනුකරුවෙක්ගේම තොරතුරු ගනුදෙනුත ඔක්කොම කම්පියුටර් සිස්ටම් එක තමයි ස්ටෝර් කරලා තියෙන්නේ. ඒක නිසා තමයි බැංකු ජාලයේ ඕනේ ශාඛාවකදී ඔයාලට ගනුදෙනු කරන්න පුළුවන් බැංකු පොත් අප්ඩේට් කරගන්න පුළුවන් වගේ පහසුකම් ලැබිලා තියෙන්නේ. ඒ වගේම ATM යන්ත්‍රවල ඔයාලට මේ වෙනකොට පුළුවන් මුදල් තැන්පත් කරන්න, ඒ වගේ මුදල් ආපසු ගන්න. ඊට පස්සේ ඉලෙක්ට්‍රොනික කාඩ් පත් හරහා පේමන්ට් කරන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඔයාලට බැංකු පොත් අරගෙන යන්න, සල්ලි අරගෙන යන්න එහෙම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ මේ ඉලෙක්ට්‍රොනික කාඩ් පත් හින්දා. ඕනේ තැනකදී පේමන්ට් එක කිරීමේ පහසුකම තියෙනවා. ඒ වගේම ඔන්ලයින් බැංකින්, ඉන්ටර්නෙට් බැංකින්, මොබයිල් බැංකින් මේ වගේ පහසුකම් හින්දා ඔයාලට බැංකුවට නොයා ගනුදෙනු ඒ වෙලාවේ ගෙදර ඉඳන් කරගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු රෝහල් වල කොහොමද පරිගණක තාක්ෂණය පාවිච්චි වෙන්නේ කියලා. රෝහල් වල දැනට පාවිච්චි කරන ස්කෑන් යන්ත්‍ර අනිකුත් ඒ වගේ උපකරණ ගොඩක් හදලා තියෙන්නේ පරිගණක තාක්ෂණය පාවිච්චි කරලා. මේකින්ද ඉක්මනින් නිවැරදි දත්ත ලබා ගන්න හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම මේ වෙනකොට හදලා තියෙන ඩිජිටල් උපකරණ ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඉස්සර අපිට ප්‍රෙෂර් චෙක් කරගන්න, බ්ලඩ් ටෙස්ට් එකක් කරගන්න අනිවාර්යෙන් හොස්පිටල් එකට යන්න වෙනවා. දැන් එහෙම නැහැ. ගෙදර ඉඳලා මේ දේවල් චෙක් කරගන්න පුළුවන් විදිහේ පොඩි ඩිජිටල් උපකරණ හදලා තියෙනවා. මේකින්ද සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ලොකු දියුණුවක් වෙලා තියෙනවා මේ වෙනකොට. මොකද නිවැරදි රිසල්ට් ගන්න මේ උපකරණ උදව් වෙනවා ඒගොල්ලන්ට. අපි දැන් බලමු කර්මාන්ත ක්ෂේත්‍රයේ කොහොමද පරිගණක තාක්ෂණය පාවිච්චි වෙන්නේ කියලා. මේ වෙනකොට ගොඩක් ආයතන මිනිස් ශ්‍රමය වෙනුවට රොබෝ යන්ත්‍ර පාවිච්චි කරමින් ඉන්නවා ඒගොල්ලන්ගේ වැඩ පහසු කරගන්න. මේ නිසා ඒගොල්ලන්ගේ නිෂ්පාදන කාර්යක්ෂමතාවය වැඩි කරගන්න පුළුවන් වෙලා තියෙනවා. අපි දැන් බලමු කෘෂි කර්මාන්තයේදී කොහොමද පරිගණක තාක්ෂණය පාවිච්චි වෙන්නේ කියලා. කෘෂි කර්මාන්තයේදී වතුර දාන්න, පොහොර දාන්න, ඒ වගේ මස්වල නෙලන්න, පසේ pH අගය මැනගන්න, ඒ වගේ දේවල් වලට අපිට පුළුවන් පරිගණක තාක්ෂණය පාවිච්චි කරන්න. ඒ කියන්නේ ගොඩක් දේවල් දැනට කෘෂි කර්මාන්තයේ ඔටෝමේටඩ් කිරීමේ හැකියාව තියෙනවා. ග්‍රීන් හවුස් වගේ ඒවා සම්පූර්ණ ඔටෝමේටඩ් සිස්ටම් වලින් පාලනය කරන්න පුළුවන්. ඒකට මිනිස් ශ්‍රමයක් ඕනෙම නැහැ ඒකට. ඒක නිසා ඵලදායීතාවය වැඩි, නිෂ්පාදන ඵලදායීතාවය වැඩි වෙලා නිෂ්පාදන පිරිවැය අඩු වෙලා තියෙනවා. අපි එහෙනම් ඊගා වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.